අයිබෝන් ගොඩ දවසකට පස්සේ වීඩියෝ එකක් අරගෙන ආවා. ව්‍යාපාර අදහසක් මේක අලුත්ම එකක් නෙවෙයි. මේක ලෝකේ තියෙන දෙයක්, සා ලංකාවෙත් තියෙනවා. නමුත් මම මේක පැහැදිලිව ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතුවා. ඉතින් මේ අදහස තමයි කැෆේ එකක් එහෙම නැත්නම් රෙස්ටොරන්ට් එකක් නැත්නම් මොකක් හරි පේස්ට්‍රි ෂොප් එකක් ජූස් බාර් එකක් මේ වගේ දෙයකට කොහොමද නව තීම් එකක් අලුත් සංකල්පයක් මේක ඇතුළට මුහු කරන්නේ ගොඩක් වෙලාවට මේකේ තීම් එක කියන එක අදහස් කරන්නේ මම ගොඩක් ඔයගොල්ලන්ට මේකෙදි ફોකස් කරන්නේ දැනට ගොඩක් හිට් වෙච්ච ගොඩක් ෆේමස් ගොඩක් කට්ටිය කැමති ෆිල්ම් එකක් පොතක් මේ වගේ දේවල් ඇසුරෙන් ගන්න ලෝකික මවා ගන්න තීම් එකක් ගැන තමයි මම අද කතා කරන්නේ. ඉතින් මේ වගේ ව්‍යාපාරයක් ආරම්භ කරද්දී ඔයගොල්ලන්ට මුලින්ම මේවා යොදා ගන්න සංකල්පය තීරණය කරන්න වෙනවා. ඉතින් මේකේ වැදගත්ම කොටස තමයි මේ කියන්නේ අතන මේ කෑමත් වැදගත්, ජූස් බාර් එකක්ද, රෙස්ටොරන්ට් එකක්ද, කැෆේ එකක්ද මේකත් වැදගත්. ඒකට ඔයාගේ මෙනු එක හැමදේම වැදගත්. නමුත් මේකට ගොඩක්ම වැදගත් ඔයා මේක යොදා ගන්න සංකල්පය මොකක්ද වගේ ගන්න තීම් එක කියන එක. ඉතින් මේ තීම් එක ගන්න ඔයගලන්ට සෝසස් විදියට භාවිත කරන්න පුළුවන් ගොඩක් පොත්, TV සීරීස්, ෆිල්ම්ස්, ඒ වගේම කාටුන්ස්, ඒ වගේ ගොඩක් දේවල් ඔයගලන්ට මේකේ මේ ලෝකය මේ ගන්න මේ කන්සෙප්ට් එක, මේ ඉන්ටීරියර් එක, මේ ඔයාගේ මේ තීම් එක තෝරගන්න භාවිත කරන්න පුළුවන්. ඉතින් මුලින්ම මේකේ මේ කන්සෙප්ට් එක ඩිෆයින් කරගත්තට පස්සේ ඔයාලට මේකේ මුලින්ම අපි කියනවා ප්ලේස් එකක් තෝරගන්න ඕනේ. ඉතින් මේ ප්ලේස් එකක් තෝරගන්නදී ඔයගොල්ලෝ දන්නවා කොහොමද හොඳ කැෆේ එකක්, හොඳ රෙස්ටොරන්ට් එකකට ගැලපෙන ප්ලේස් එකක් තෝරගන්න කියන එක. ඉතින් ගොඩක් වෙලාවට පාකින් ගැන සැලකිලිමත් වෙන්න. හොඳට පාකින් තියෙන තැනක තමයි ගොඩක් වෙලාවට ගොඩක් කස්ටමර්ස්ලා නවත්තන්නේ. ඉතින් ඒ වගේ මේ ලොකේෂන් එකේ ස්ට්‍රැටජික් ලොකේෂන් එකක්ද කියලා බලන්න, මොකක් හරි ටාගට් ක්‍රවුඩ් එකට පහසුවෙන් රීච් වෙන්න පුළුවන් තැනකද කියන එක බලන්න. ඉතින් ඊට පස්සේ ලොකේෂන් එකෙන් පස්සේ ඔයාලා මේක ඉන්ටීරියර් එක ඩිසයින්, මේක ෂොප් එක ඩිසයින් කරගන්න වෙනවා. ඉතින් මේකෙදී ඔයාලට දැන් අපි උදාහරණයකට ගමු Game of Thrones වගේ තීම් එකක් ගත්තොත්. ඉතින් ඔයාලට පුළුවන් මේකට අදාළව ලයිටින්ග්ස්, ඊට පස්සේ කැන්ඩල් හෝල්ඩර්ස් වගේ දේවල් තියන්න ඉන්ටීරියර් එක ඇතුලේ. එතකොට මේ විදිහේ පරණ බංකු පුටු දාන්න. එතකොට ඒක ඇතුලේ ඔයාලට යම් කිසි දෙයක ඇතුලේ තියෙන දේවල් අපි ගත්තොත් ශීල්ඩ්ස්, ස්පෝර්ට්ස්, ඒක තියෙන ආයුධ, ඊට පස්සේ ඇඳුම් වර්ග, මේ වගේ තීම් එකකට දාලා ඩ්‍රැගන්ස්ලා, ඒ වගේ දේවල් වල පොඩි අනුරූප ඒ වගේ දේවල් තියන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් විදිහකට මේක ඉන්ටීරියර් එක ලස්සනට සරසන්න පුළුවන්. ඉතින් ඒක ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. ඉතින් ඒත් එක්කම මේකේ ෆුඩ්ස් වල රස ගැන ගොඩක් හිතන්න ඕනේ ඔයගොල්ලෝ. ඉතින් මේකද අපි හොඳ මෙනු එකක් සිලෙක්ට් කරගන්න. මේකේ ජූස් බාර් එකක් නම් ඒ විදිහට එහෙම නැත්නම් මේ ඔක්කොම ගන්න කැෆේ ගන්න වගේ කොෆීස් වර්ග මොනවද වගේ කියන්නේ බෙවරේජස් වර්ග මොනවද, ඊට පස්සේ ඔයාලගේ ෆුඩ්ස් ටික මොනවද, බන්ද, බර්ගර්ස්, ඒ වගේ දේවල් වලට පීසාද එහෙම නැත්නම් රයිස් ඇන් කොත්තු ඒ වගේ දේවල්ද ඒක ඔයාලට ඩිසයිඩ් කරගන්න පුළුවන්. ඔයාලා යන්නේ මොන පැත්තටද කියන එක ගැටලුවක් නෑ. කැමති විදිහකට කරන්න පුළුවන්. නමුත් මේකදී හොඳ චෙෆ් කෙනෙක් නැත්නම් එහෙම නැත්නම් ඔයා මේක කරනවා නම් ඔයා මේක පොඩ්ඩක් ස්ටඩි කරලා එක්ස්පීරියන්ස් තියෙන අයගෙන් එක්ස්පීරියන්ස් ෂෙයා කරගෙන මේක මේ පටන් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳ රස ගුණාත්මක ආහාරයක් දෙන්න පුළුවන් නම් මේ තීම් එකත් එක්කම මේක හොඳට මික්ස් වෙලා ගිහින් හොඳට ලොකු සක්සස් එකක් ගන්න පුළුවන් බිස්නස් එකක් වෙනවා. ඉතින් මේකදී ඔයගොල්ලෝ ගොඩාක් සැලකිලිමත් වෙන්න මේකේ එක්ස්පීරියන්ස් එක, කස්ටමර්ට දෙන එක්ස්පීරියන්ස් එක, මේක ඇම්බියන්ස් එක කියලා අපි කියනවා. ඇතුළට ආවට පස්සේ දැනෙන ෆීලින් එක අපිට ඒක උදාහරණයක් ගත්තොත් මම Game of Thrones එකෙන්ම කියන්නම්. ඉතින් මොනොත් ඔයාලට පුළුවන් පරණ සුවඳක්, ඒන්ෂන්ට් පොඩි ෆීලින් එකක් එන විදිහේ ස්මෙල් එකක්, ෆ්‍රැග්නන්ස් එකක් මේක ඇතුලේ හැම වෙලෙම තියන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකෙදී යම් කිසි ඇඳුම් ආයිත් අරගෙන ඒකේ යම් චරිතවලට අදාළ ඇඳුම් අරගෙන ඒවා ලෑස්ති කරලා ඒවා තියලා ඔයාලගෙන කස්ටමර්ස්ලට ඒකත් එක්ක ඒක ඩ්‍රෙස් කරලා ඒක ඇදලා ෆොටෝ එකක් ගන්න පුළුවන් වෙන විදිහට සෙල්ෆි එකක් දාන්න. ඊට ඒකේ තියෙන විදිහේ ආයුධ එයාලට පාවිච්චි කරන්න, ඒවත් එක්ක ෆොටෝස් ගන්නවා වගේ. ඉතින් මේ වගේ දේවල් භාවිතා කරාම පාරිභෝගිකයට
වෙනස් විදි අත්දැකීමක් වෙනවා. මේක මෙයා මාර විදියට මේ වගේ බ්‍රෑන්ඩ් එකට වගේ කන්සෙප්ට් එක ඇතුලේ එයා ඇට්‍රැක්ට් වෙනවා. ඉතින් ඒක හොඳ පොයින්ට්ස් ටිකක් මං කිව්වේ. ඉතින් මේ වගේම ආහාරවල ගුණාත්මක භාවය, රසය ගැන අතිශය සැලකිලිමත් වෙන්න. ඉතින් මේක ඩිවලොප් කරගෙන යද්දී ඔයාලට පුළුවන් මේක ෆ්‍රැන්චයිස් කරන්න. ඉතින් ඒ වගේම ඩිෆරන්ට් තීම්ස් වලට ඔයාලට යන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් Game of Thrones කරන වගේ ආරම්භ කරපු ව්‍යාපාරේ ඔයාලට ගෙනියන්න පුළුවන්. Lord of the Rings ෆිල්ම් එකේ විදියට, එහෙම නැත්නම් Harry Potter තීම් එකේ විදියට ගෙනියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මොකක් හරි කාටුන් එකක Scooby Doo තීම් එකකට ගෙනියන්න පුළුවන්. ඉතින් ඒ වගේම මොකක් හරි අපි ගත්තොත් TV series ගත්තොත් ඔයාලට Sherlock Holmes වගේ තීම් එකකට ගෙනියන්න පුළුවන්. ඉතින් මේ වගේ ඔයාලට නැත්නම් Enid Blytonගේ ඇතුලේ තියෙන ස්ටෝරිස් වල තියෙන විදියට දේවල් මේකේ යොදා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩාක් පැතිවලට මේක ඩිවලොප් කරන්න සහ එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේක මාකට් කරන්න කොහොමද කියන එක ගත්තොත් ඔයාලට පුළුවන් මේක ස්පෙෂලි සෝෂල් මීඩියා වලින් මාකට් කරන්න ඉනිෂියල් ස්ටේජ් එකේදී ඔයාලට පුළුවන් මේක දැන් උදාහරණයක් ගත්තොත් මේ තීම්ස් වලට අදාළ ෆෑන් ගෲප්ස් තියෙනවා. ෆෑන්ස්ලා ඉන්න ගෲප්ස්, ක්ලබ්ස් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් මේවට කෙලින්ම ඔයාලට ඩිරෙක්ට් ඔය කස්ටමර් රීච් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක වයිරල් කරන්න පුළුවන් විදිහේ දේවලුත් තියෙනවා. ඒක ඔයාලටම තේරෙයි ඉස්සරහට යද්දී. ඉතින් ඒ වගේම අපිට ඔයාලට නෝමල් විදියට ෆුඩ්ස් මැගසින්ස් වල පුළුවන්. ඊට පස්සේ නිවුස් පේපර් පොඩි ආටිකල් එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඩිජිටල් මීඩියා වල ඔයාලට මේක පබ්ලිෂ් ෆේමස් කරන්න පුළුවන්, වයිරල් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට ලොකු බැනර්ස්, කට්-අවුට්ස්, පෝස්ටර් කැම්පේන්, ලීෆ්ලට් කැම්පේන් මේ වගේ දේවල් යන්න පුළුවන්. ඉතින් මේ ගොඩක් දේවල් වලට යන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකකින් ලොකු අයිඩියා එකක් ගන්න ඇති කියලා. මේ විදිහේ ව්‍යාපාරයකදී අපි සැලකිලිමත් වෙන්න ඕන නිසා මේකේ නවෝත්පාදනය කරන්න පුළුවන්, මේකේ ඉනොවේටිව් අලුත් දෙයක් ඇඩ් කරන්න පුළුවන් කොතැනද කියන එක. ඉතින් මේ වගේ කන්සෙප්ට් එකකින් ඔයාලට පුළුවන් අඩු කාලෙකින් ලොකු මාකට් එකකට බූස්ට් කරන්න වගේ බිස්නස් එක. ඉතින් මොන හරි ගැටලු තියෙනවා නම් යමු කරන්න පුළුවන්, මැසේජ් කරන්න, කෝල් කරන්න, නම්බර්ස් දාලා තියෙනවා. ඉතින් අපි මේ වගේ තවත් අලුත් අදහසක් එක්ක හම්බෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න ඔයාලට නොටිෆිකේෂන් ගන්න පුළුවන්. එහෙනම් ජය වේවා.